චාଓ. ඔයාලට අවශ්‍යයි කියන්න මට කතා කරන්න. එහෙම නැත්නම් ඔහුට කතා කරන්න, ඇයට කතා කරන්න, අපිට කතා කරන්න, එයාලට කතා කරන්න කියලා. දන්නවද ඉතාලි භාෂාවෙන් කොහොමද කියන්නේ කියලා? මං දැන් කියලා දෙන්න යන වාක්‍ය අපි භාවිතා කරන්නේ සාමාන්‍යයෙන් අපි කතා කරන භාෂාවෙන් කිව්වොත් කෝල් එකක් ගන්න. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට ඈත පේනවා කවුරු හරි. එතකොට ඔයාලා කියනවා තව කෙනෙක්ට අරයට කතා කරන්න. අන්න ඒ වගේ අවස්ථාවල. දැන් පටන් ගමු ලෙසන් එක. හැබැයි මතක තියාගන්න වීඩියෝ එක සේව් කරන්න නැතුව මේකේ කියලා දෙන දේවල් ටික පොතක ලියා ගන්න. වීඩියෝ එක වැදගත් වුණා නම් ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. මට කතා කරන්න. කියාමමි. ඇයට කතා කරන්න. කියාමලා. ඔහුට කතා කරන්න. කියාමලෝ. අපිට කතා කරන්න. කියාමචි. එයාලට කතා කරන්න. කියාමලි. දැන් බලමු පාඩම තේරුණාද කියලා. කැමති අය මේ වාක්‍ය ඉතාලි භාෂාවෙන් පරිවර්තනය කරන්න. හරිම ලේසි. හෙට මට කෝල් එකක් ගන්න. චාଓ.